මම එක දෙයක් පොරොන්දු. රෝහණ බණ්ඩාර මැතිතුමාගේ නායකත්වයෙන් මැදවත් ආස. Study a British degree online. Make an impact. Call now. පදවිය කැබිතිගොල්ලෑව මැදවච්චිය රඹෑව මේ ප්‍රාලයේ කොට්ටාස හතරින් සමන් මැදවච්චි ආසනයට ඉතාමත්ම ශක්තිමත් සංවර්ධන යුගයක් අපේ රජයක් තුළ අපි ලබා දෙනවාමයි කියන එක මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. අද අපේ රටේ යොවුන් පරපුර, දරු මව් පරපුර බරපතල පීඩනයකට ගොවි ධීවර කම්කරු ජනතාවගේ අයිතිවාසිකම් මේ රජය උදුරාගෙන එදා ගොවිතැනට ප්‍රමුඛත්වයක් ලබා දෙනවයි කියලා ජනතාවට සුවිශාල ප්‍රමාණයක් පොරොන්දු ඉදිරිපත් කළා. මේ මොහොත වන විට ගොවි ජනතාවට පමණ සමස්ත පොදු ජනතාවට කරනවයි සියල්ලක්. ඔබට මතකද 33 බිල අඩු 9000 බිල 6000 බිල 2000. අද ඒ පොරොන්දු ඉෂ්ට. වරායේ ගොඩබාන මිලට මෙරට පාරිභෝගික තෙල් ටික ලබා තෙල් වලට ගහන බදු ටික ඔක්කොම ඉවත් කරනවා. ඒ දේ ඉෂ්ට කරනවා. යොවුන් පරපුරට වාහනයක් අයිති කර ගැනීමේ අවස්ථාව ලක්ෂ 12ක විට්ස් වාහනයක් ලබා ගැනීම ඒකත් මේගොල්ලෝ කියමු. ඒකත් ඉෂ්ට. අඩු මිලකට මෝටර් සයිකලයක් අයිති කර ගැනීම අවස්ථාව ලබා කරනවා. බඩු මිල ගිහින් දුප්පත්කම වැඩි වෙන. අද අපේ රටේ 30 40 අතර ප්‍රමාණය රැකී රක්ෂා බිහි වෙන්නේ. රණසිංහ ප්‍රේමදාස මැතිතුමා ආරම්භ කරපු කර්මාන්ත ශාලාවේ 100. ඒ කර්මාන්ත ශාලා ටික මෙහෙ වහලා විදේශ රටවල ආරම්භ කළා. අපේ රට විදේශ ආයෝජන ලැබෙන්නේ හැම අතකින්ම අපේ රට ලොකු අසරණ භාවය. ලක්ෂ 220ක් ජනතාව දැන් මොහොත සමගි ජන බලවේගය අපි ඔබට අලුත් බලාපොරොත්තුවක් ලබා. ඒ තමයි රට ගොඩනගන බලාපොරොත්තු. ගම් හදා නගර හදා රට ශක්තිමත් කරන බලාපොරොත්තු. කෘෂිකර්මාන්තය, සේවා ක්ෂේත්‍රය, කර්මාන්ත ගොඩනගන බලාපොරොත්තු. ළමා මන්ද පෝෂණ, මාතෘ මන්ද පෝෂණ තුරන් කරන බලාපොරොත්තු. මේ රටේ ජනතාවට ජීවත් වීමේ අයිතිය තහවුරු කරන බලාපොරොත්තු. මේ බල ප්‍රදේශවල වනාලි මිනිස් ගැටුම බහුලයි. කිසිම වැඩ පිළිවෙලක්. හැබැයි රටට කිව්වේ ඇවිදින පුස්තක. මහා විශාරදයෝ මේ බරපතල ප්‍රශ්න වලට විද්‍යාත්මක ලබා දෙන. ඒ නිසා ඔබ සියලු දෙනා සමගි ජන බලවේගයත් සමග අත්වැල් බැඳ මේ ගම් නියම් ගම් සිසාර අප පක්ෂයේ සාමාජිකත්වය ප්‍රවර්ධනය කරවමු. වෙනත් මති මතාන්තර දරන සියලුම දෙනා බලවේගයක් සම්බන්ධ කරවමු. සියලු දෙනා බොරු නොකියන ඇත්ත ක්‍රියා රටට වැඩක් සමගි ජන බලවේගය ජයග්‍රහණය මේ රටේ රාජ්‍ය බලය අප වෙත ඔබගේ වරමින් ලැබෙන දුකට පත් වී සිටින ඔබ සියලු දෙනා සුගතිය කරා ගෙන යන්නට සෞභාග්‍ය කරා ගෙන යන්නට අපි අනිවාර්යෙන්ම.